වෙල්කම් ටු Aviya Tech. ඉතින් අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ මම කලින් දාලා තිබුණා වීඩියෝ දෙකක් කොහොමද Facebook එකේ follow button එක add කරගන්නේ කියලා. ඉතින් එකක් කලින් දාපු එකක් ඊට පස්සේ දාපු එක දැන් මේ අලුත් update එකෙන් settings වෙනස් වෙලා තිබුණා. ඉතින් ඒ වෙනස් වෙලා තිබුණ නිසා තමයි ඊට පස්සේ මම තවත් අලුත් වීඩියෝ එකක් දැම්මේ. ඉතින් එතනදී ගොඩක් අය ඒ මං කියලා දුන්න විදිහට follow button එක add කරගෙන තිබුණා. හැබැයි සමහරක් අය අපව මට chat කරලා අහලා තිබුණා අයියේ මේක අපි හැදුවත් යාළුවෙක්ගේ account එකකින් ගිහිල්ලා අපහු බලනකොට අපිට පෙන්වන්නේ add friend කියලානේ කියලා. ඉතින් මෙතනදී කියන්න ඕනේ follow button එකේ විදිහට add කරත් ඔයාලගේ follow button එක add වෙන්නේ ඔයාලගේ friends of friend ලට. ඒ කියන්නේ ඔයාලගේ friend කෙනෙක්ගේ account එකකින් ගිහිල්ලා ඔයාලගේ account එක view කරාට ඒක පෙන්වන්නේ add friend කෙනෙක් විදිහට. ඔයාව දන්නේ නැති කියන්නේ ඔයාගේ friends of friends list එකේ ඉන්න අයට තමයි ඔයාලගේ මේ follow button එක මේ විදිහට පෙන්වන්නේ. ඉතින් එතනදී වෙන්නේ friends of friend ලට ඔයාව search කරත් ඔයාව පෙන්නුවොත් එයාලට ඔයාගේ follow button එකක් විදිහට තමයි ඔයාලව පෙන්වන්නේ. ඉතින් එයා ඔයාව follow කරාම ඔයාට request එකක් විදිහට ඒක එනවා. එයාව follow කරාම ඔයාට එයාගෙන් request එකක් එනවා. ඉතින් ඔයාට කැමති නම් ඔයාට පුළුවන් එයාගේ ඒ request එක accept කරලා එයාව friend කෙනෙක් කරගන්න. ඉතින් මේ follow button එක add කර ගැනීමේදී වෙන්නේ එයාට ඔයාගේ wall එකේ post පෙන්වනවා. ඒ කියන්නේ එයා ඔයාව follow කරාට පස්සේ ඔයා දාන post එයාට පෙන්වන්න ගන්නවා. ඉතින් එතනදී ඔයාගේ post වල reach එක වැඩි වෙන එක තමයි වෙන්නේ. ඉතින් අද මම මේක කියන්න හිතුවේ මට හිතුණා ගොඩාක් මේක add කරගත්ත අයට මේකේ මොකද්ද වෙන්නේ කියලා හරියටම තේරිලා නැහැ කියලා. ඉතින් ඒක නිසා තමයි මේ විදිහට මම ආපහු අලුත් වීඩියෝ එකක් දාන්න හිතුවේ. ඒ වගේම තවත් සමහරු කිව්වා voice එක පොඩ්ඩක් ඇහෙනවා මදි කියලා. ඒකයි මේ වීඩියෝ එක මම දාන්න හිතුවේ. හරි. අපි අදත් බලමු කොහොමද follow button එක add කරගන්න කියලා. ඉතින් කලින් වීඩියෝ එක මම ෆෝන් එකෙන් රෙකෝඩ් කරලා දැම්මේ. අද PC එකෙන් දාන්න හිතුවේ. ඉතින් voice එක ඇහෙන්නේ නැහැ කියපු අයට මේකෙදි හොඳට ඇහි කියලා මම හිතනවා. ඉතින් ඔයාලගේ මුලින්ම ඔයාලා පාවිච්චි කරන browser එකෙන් ඔයාලගේ Facebook account එකට යන්න. එතනින් ඔයාලට දකුණු පැත්තේ උඩින් පෙන්නනවා ඔයාලගේ profile icon එක. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ settings and privacy කියලා option එකක් තියෙනවා. ඉතින් ඔයාලා මෙතන settings වලට එන්න. settings වලට ආපුවම ඔයාලව මෙන්න මේ වගේ window එකකට අරන් එනවා. එතනදී ඔයාලගේ නම පෙන්නනවා. ඒත් එකම දෙවෙනියට තියෙනවා privacy කියලා option එක. ඉතින් ඔයාලා මෙතනදී එන්න ඕනේ මෙන්න මේ privacy කියන option එකට. මෙතනට ආවට පස්සේ ඔයාලව මෙන්න මේ වගේ window එකකට අරන් එනවා. එතනදී ඔයාලා මෙන්න මේ මං කියන settings ටික මේ විදිහට හදාගන්න ඕනේ. your activity කියන එකේ මේකේ කොටස් දෙකක් තියෙනවා. මෙන්න මේ your activity කියන එකේ who can see your future post කියන එක public තියාගන්න. මෙතනදී who can see the people pages and listed you follow කියන එක මේක ඔයා කැමති නම් public තියාගන්න. ඒ කියන්නේ ඔයා follow කරලා තියෙන page and ඒ කියන්නේ ඔයා follow කරලා තියෙන අනිත් අයට පෙන්වන්න දානවාද කියලා. ඒ වගේ මෙතන තුන්වෙනි option එකකදී තියෙනවා how people can find and contact you කියලා. මෙතන මේ තියෙන පළවෙනිම option එක who can send you friend request කියන එක ඔයාලා අනිවාර්යෙන්ම මේක friends of friends දෙන්න ඕනි. එතකොට ඔයාලගේ friend list එක ඔයාලා තව අනිත් අයට බලන්න දානවද නැද්ද කියන එක ඔයාලා තීරණය කරන්න. මෙතනදී මේ post future post public තියෙන්න ඕනි. who can send you friend request කියන එක friends of friends තියෙන්න ඕනි. ඊට යටින් තියෙනවා public post කියලා option එක. ඉතින් ඔයාලා දැන් යන්න ඕනේ මේ public post කියන option එකට. ඊට පස්සේ මෙතන උඩින්ම තියෙනවා who can follow me කියලා setting එක. ඉතින් ඔයාලා මෙතනදී මේක public දෙන්න ඕනි. මේක public දීලා ඊට පස්සේ public post comment කියලා එකක් තියෙනවා. ඉතින් මෙතන මේ තියෙන settings තුනම public post notifications ඒ වගේම public profile information කියන එක මෙතනදී public දෙන්න ඕනේ. ඒ වගේම මට මෙතනින් තව මතක් වෙච්ච දෙයක් තියෙනවා. අලුත් අප්ඩේට් එකේදී මෙයාලා කියලා තියෙනවා අනිවාර්යයෙන්ම ඔයාලා
ෆලෝ බට්නිින් මේ සෙටික්ස් ටික හදාගන්නන මේ සෙටික්ස් වාලගේ වෝල් එක පෙන්න්න අනිවාර්යමාට අවුරුදු 18ක් වෙලා තියෙන්නවා කියලා. ඉතිං අවුරුද් 18 අඩු කෙනෙක්ටත් මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් වාටත් අවුරුද් 18 අඩුයි නම් ඔයාලට පුළුවන් ඔයාලගේ ඒජ් එක චේන්ජ් කරගන්න. හැබැයි මෙතනදී තව මතක තියාගන්න ඕනේ දෙයක් තියෙනවා. ඔයාලට ඔයාලගේ බර්ත් ඉයර් එක චේන්ජ් කරන්න පුළුවන්නේ එක අවස්ථාවක විතරයි. ඉතින් ඔයාලට අවුරුදු 18 අඩුයි නම් ඔයාලා එකපාරක් ඔයාලගේ උපන්දිනේ අවුරුදු වෙනස් කරගත්තොත් ඔයාලට ආය අවස්ථාවක ඒක ඔයාගේ තිබ්බ අවුරුද්දටම හදාගන්න බැරි වෙනවා. ඉතින් එතනදී පොඩි ප්‍රශ්නයක් තියෙනවා. නැතත් අවුරුදු 10ට අඩු අයටත් මේ සෙටින්ග්ස් එක හදාගන්න පුළුවන්. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක ඔයාලා හැමෝටම ගොඩක් තේරෙන්නේ නැති කියලා. මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් අපි ඊළඟ දවසෙත් හමුවෙමු. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලට හිතෙන දේවල් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. නොතේරෙන තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මගේ page එකේ වගේම මගේ channel එකේ මගේ contact number එක තියෙනවා. අනිවාර්යයෙන් message එකක් දාන්න. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හමුවෙමු.